මොකද බං බිව්වේ? බිව්වේ? මේ මන්ද ආත්තේ ගහගත්තා දෙක තුනක් අම්මට අවුලු. ෆූ මොනාද මොනාද වෙනවද තාත්තේ ඇඟට මේ? මම ඔයාට කියන්නේ පුතා විදියට දන්නා පුතා විදියට තාත්තෙට කියලා දෙන්න ඕන දේවල් මේ කියලා දෙන්න. මේ කවදාවත් මේ අහන්න කවදාවත් උන්න එපා. මාළුයි කියන්නේ මේ මේවා රුර් ගානවා. හෙට උදේ නැගිටහන්කො මං උඹට රූම් ගන්න දෙන්න. අර බං අර අර බං අර අර බං අර අර බං ඔය ඉතින්. අම්මා මේ පා මේ බං මොනවාද? මොනා මේ ඔය මොනවාද ඔය ඔය උලන්නේ මොනවාද? උලන්නේද? උලන්නේ අරක්කු උලන්නේ. මේ සාලි ඔයාලට පිස්සුද? අරක්කු තියෙන්නේ මේ කකුලේ උලන්න නෙමේ. පිස්සු මේ ඔයාලට පිස්සු අපරාධේ. ඒවා එහෙම මේ නාස්ති කරන දේවල් නෙමේ. මම කියන්නම් හොඳ අදහසක්. ඔයා ගේන්නකෝ මේ. ඔයා ගේන්නකෝ අපි දෙන්නට වීදුරු දෙකක්. නද්දත් යකෝ. ඌ නම් මොන ජාතිය පේපත් දෙද්ද මන්ද ඔය? කිව්වා බඩු සුපිරි ගැහුවත් තෙප නැති ෂොට් හතරෙන් වැටෙනවා විසිවි කබායි නෑ මෙවට ගසා. මොනවද බං බිව්වේ?.